මම අද මේ වැඩසටහන් මාලාවෙන් ඔයාලට පෙන්නනවා ලෝකයේ තාක්ෂණය නිවැරදිව ප්‍රයෝජනයට ගන්නා රටවල් වල කුෂිකර්මාන්තය සත්ව ගොවිපළ හා තාක්ෂණික මෙවලම් භාවිතය පිළිබඳව. ජාතියක් විදිහට ලෝකය හා තරඟ කිරීමට අවශ්‍ය වන මේ වකවානුව තුළ ජනතාවට තාක්ෂණය හා බද්ධ වීම මොනතරම් කාලෝචිතද? මේ වීඩියෝ මාලාව දිගටම රස විඳින්න අපගේ channel එක සමග ඉන්න නම් අපිව subscribe කරන්න, ඒ වගේම bell සලකුණත් සලකුණු කරගෙනම මේ හරවත් වීඩියෝව නරඹන්න. මේ ගොවිපළ තියෙන ජර්මනියේ. මේක කිරි ගවයන් නැති කරන සහ කිරි වෙළඳාම් සිදු කරන ඉතා කුඩා ගොවිපළක්. මේ ගොවිපළේ අයිතිකාරයා ඒ වගේම සේවකයන් ලෙසත් වැඩ කරන්නේද එක් අයෙක් පමණයි. පුදුමයි නේද? නැහැ. ඉතා කාර්යක්ෂමව මේ ගොවිපළ ක්‍රියාත්මකයි. ඒක මේ වීඩියෝ නරඹන ඔයාට දැනේවි. අපි යමු වීඩියෝවට. මේ තමයි මේ ගොවිපළේ සිටින කිරි ගවයන්ට ආහාර සපයන ට්‍රැක්ටරය. මේ ට්‍රැක්ටරයට ගවයන්ට අවශ්‍ය ආහාර දමා මිශ්‍ර කර ගැනීම සිදු වෙනවා. ඒ සඳහා අවශ්‍ය කරන මෙවලම් එයට සවි කර තිබෙනවා. සතුන්ට අවශ්‍ය පෝෂණ ගුණය සඳහා වන විටමින් ආදී සියල්ල සමව මිශ්‍ර කර ගැනීමෙන් පස්සේ මේ ට්‍රැක්ටරය මගින් සතුන්ට සමව ආහාර බෙදා දීම සිදු වෙනවා. ඊට පස්සේ මේ ගොවිපළ තුල පිරිසිදු බව සහ සතුන්ගේ මල පහ පොහොර වශයෙන් එකතු කර ගැනීම සිදු වෙනවා. ඒ පොළවේ තියෙන කුඩා කුහර තුලින් මේ කුහර තුලට එම මල පහ තල්ලු කිරීමට තවත් ස්වයංක්‍රීය රොබෝ යන්ත්‍රයක් භාවිතා කරනවා. මේ රොබෝ යන්ත්‍රය බැටරියෙන් ක්‍රියාත්මක වන්නා. මේ බැටරිය අවම වීමක් සිදු වූ විට ඒ නැවත charge කර ගැනීම සඳහා කිසිවෙකු අවශ්‍ය වන්නේ නැහැ. ස්වයංක්‍රීයව ඒ අදාළ ස්ථානයට ගමන් කර ඒ charge කර ගැනීම සිදු වෙනවා. ඒකත් තවත් විශේෂත්වයක්. මේ තමයි මේ කුඩා ගොවිපළ තුල තිබෙන විශේෂ රොබෝ යන්ත්‍රය. Showing the cow's number. The milk robot also recognizes the milking capacity and age of each cow. On the left side of their neck, they have a sensor, so the machine knows which cow is being milked right now. And it also stores data regarding how much milk each cow is producing every day. So the machine knows if the cow is done. By acoustic signals, it listens to the milk flow, and when it feels like, oh, the milk flow is getting less, then the machine will stop. So it will milk all the milk that this cow. මෙම දත්ත ගබඩාව තුල සෑම සතෙකුගේම නම සහ ඇයගෙන් දිනපතා ලබා ගන්නා කිරි ලීටර් ප්‍රමාණය පිළිබඳව දත්ත ගබඩා කර තිබෙනවා. ඒ අනුව අනවශ්‍ය විදිහට කිරි ලබා ගැනීමක් සහ සත්වයාට වන හානියත් වළක්වනවා. ඔබ පිළිගන්නවද මේ සතුන් පොලිමේ උදේට කිරි ලබා දීමට යන බව? ඔව්, ඒ සිදු වෙනවා. ඒ වෙන්නේ මෙහිමයි. මෙම කිරි ලබා ගන්නා රොබෝ යන්ත්‍රය අසර රසවත් ආහාර වේලක් ලබා තිබෙනවා. ඒ සිදුවන්නේ ස්වයංක්‍රීයවයි. එම ආහාර ලබා ගැනීමට සත්වයා එතනට යනවා. ඇයට එම ආහාර වේල ලබා දෙන අතරතුර යන්ත්‍රය සත්වයාගෙන් සත්වයාට අදාළ කිරි ප්‍රමාණය ලබා ගන්නවා. ඒ මම අර කලින් කිව්ව ආකාරයට අදාළ සත්වයාට අනුවයි. සමහර විට එකම සත්වයා දෙපාරක් පොලිමේ ආවිට ස්වයංක්‍රීයව රොබෝ යන්ත්‍රය එම සතා හඳුනා ගන්නා නිසා ආහාර ලබා දීමක් සිදුවන්නේ නැහැ. ඒ වගේම කිරි ලබා ගැනීමක් සිදුවන්නේත් නැහැ. ඔබට සිතා ගන්න පුළුවන්ද මෙම නවීන තාක්ෂණය සාමාන්‍ය ගොවිපළටත් පැමිණි ඇති ආකාරය? තවත් දෙයක්, මේ රොබෝව කිරි ලබා ගැනීමට පෙර එළදෙනගේ තන පුඩු හොඳින් පිරිසිදු කර ගන්නවා. ඒ වගේම අදාළ කිරි සාම්පල සෑම විටම පරීක්ෂා කරමින් ගමන් කරන නිසා එම එළදෙනට සම්මත ලීටර් ප්‍රමාණයට පෙර යම් විදිහකින් කිරි ඉවරවීමක් නිසා රුධිරය පැමිණියොත් වහාම කිරි ලබා ගැනීම නවතා එම රුධිරය මිශ්‍ර කිරි සියල්ලම බහලුම් වලට යෑම නවතා දැමීමට ස්වයංක්‍රීයව රොබෝ ක්‍රියාත්මක වෙනවා. මිනිස් භාවිතයට නොසුදුසු එම කිරි සහ එළදෙනගේ ඉතිරි කළ අනෙක් කිරි සමානව සියලු පැටවුන්ට ලබා දෙන්නත් ගොවිපළේ අයිතිකරු කාරුණික වීම ඉතා වැදගත්. ඒ සඳහාද ක්‍රමවේදයක් මෙම රොබෝ යන්ත්‍රය තුලම තිබෙනවා. කල්පනා කරලා බලන්න. අපි තවම දේශපාලකයා වෙනුවෙන් ගෙවල් ගිනි තියමින් පාරේ උද්ඝෝෂණය කරමින් කාලය අපතේ යවද්දී ලෝකයේ මොනතරම් ඉදිරියට ගොහින්ද? එහෙනම් මේ වගේ තවත් වීඩියෝ නරඹන්න කැමති නම් මේවා ෂෙයා කරන්න.
ඔබගේ අදහස් තිබේ නම් අපටත් දැනගන්න පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ගිහින් එන්නම් තවත් හරවත් වැඩසටහනක් රැගෙනමින්.